I'm very happy, very happy. සේදිරිස් ගුරුන්නාන්සේ මාව අඳුරගත්තා. අපේ අප්පෝ මේ අපේ රොබර්ට් මහත්තයා නේද? මේ සංස්කෘතික සම්ප්‍රේෂණය වර්තමානයෙන් අනාගතයට අරන් යන්නට බෞද්ධ නාලිකාවේ අපි මේ අලුත් අවුරුද්දේ අදත් සූදානම්. ගුරුන්නාන්සේ අපිට බැරි වෙයිද මේ පොදිත්තන්ට කියලා එක නැටුමක් බලන්න? <laughs> රොබර්ට් මහත්තයෝ ඇයි එකක්? සිව්හෙළ සූර්ය මංගල්‍යයට ආවඩා ආයු බොහෝ වේවා කියා ජනගීයෙන් පුද දෙන හෙළ ගී සිරිත පසිඳු පහළමැදගම ප්‍රමුඛ තුන් හෙළ ජනගී කල්ලියේ රෝ සිත්තමින්. ඇත්තටම සේදිරිස් මට අද හරිම සතුටුයි. I'm very happy. රන්වන් හිරු දෙවි මෙහි කත වැඩලා සිරිලක සරසන මංගල්‍යේ. අපේ ගුරුන්නාන්සේ අර එදා කලා උලෙලෙදි මේ ළමයි නටපු නැටුම අපේ මහත්තයා නටලා පෙන්නමුද? නැන්ද මාමා මස්සිනාලා නෑ. අප්‍රේල් මස 14 වනදා අපර භාග 9ට බෞද්ධයා රූපවාහිනියෙන් සහ බෞද්ධයා ගුවන්විදුලියෙන්. හැබැයි ඔයාලා මේ නිර්මාණ දිගින් දිගටම කරන් යන්න ඕනේ. සැරසෙන්න මලින් පල බැද්ද. කෙළි තොලෙන් සිත් පිනා යන යෞවනයටත් සෙල්ලක්කාරකමට ජැල්ලි අල්ලන සිඟිත්තන් හටත් ගැමි රසයට ආදරය කරන වැඩිහිටි සැමටත් එකසේ විඳින්නට හෙළ ගී සිරිත. රස වෙන්න සොඳුරු ගම් නැද්ද? හැඩ වෙන්න අපේ අවුරුද්ද. ඔබ වෙත ගෙන ඒමේ සැදැහැති දායකත්වය. මේ පාරත් හැම ගෙදරකටම අවුරුදු අරන් යන අවුරුද්දේ සුබ රසය මංචි..